ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් අපේ යාළුවෝ හැමෝම සිහින YouTube channel එකට. ඉතින් අද දවසේදීත් සිහිනවල අර්ථය සොයාගෙන යන තමයි අපි සූදානම් වෙලා ඉන්නේ. අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ මේ කුරුල්ලන් සිහිනෙන් දැකීම සම්බන්ධයෙන්. ඇයි මේ කුරුල්ලන් සිහිනෙන් දකින්නේ? මොකක්ද මෙහි සැබෑ අර්ථය? එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු කුරුල්ලන් සිහිනෙන් දැකීමේ අර්ථය මොකක්ද කියලා. ඔබ දැක්කොතින් කුරුල්ලෙක් තමන්ගේ අතේ වහලා ඉන්නවා. මේකෙන් කියවෙන්නේ හොඳ සලකුණක් පිළිබඳව. ඒ කියන්නේ වෘත්තීයමය වශයෙන් ඔබගේ රැකියා ස්ථානයේ ඔබට යම්කිසි දෙයක් ලැබෙන්නට ළඟදිම ඔබට යම්කිසි දෙයක් ලැබෙන්නට තියෙනවා කියන සලකුණ තමයි මේන් කියවෙන්නේ. ඔබ කුරුල්ලෙක් පියාඹනවා සිහිනෙන් දැක්කොත් මේකෙන් අදහස් වෙන්නේ ඔබට ජීවිතයේ ඉදිරි කාලයේ නිදහසෙන් ප්‍රීතියෙන් ගත කරන්න පුළුවන් කියන එක. ඒ වගේම ඔබේ චිත්ත වේගයේ සමබරතාවය වගේම ඔබගේ පෞල් ජීවිතයේ සමගිය වර්ධනය වෙනවා කියලා තමයි මේ හීනෙන් අර්ථවත් වෙන්නේ. ඔබ කුරුළු රංචුවක් සිහිනෙන් දැක්කොත් මේකේ අර්ථ දෙකක් තියෙනවා. එකක් තමයි ඔබට පෞද්ගලිකව හෝ වෘත්තීය වශයෙන් වාසනාවන්ත කාලයක් ලැබෙනවා කියන එක. අනිත් හැඟවම තමයි මේ එක සම්බන්ධ වෙන්නේ ආදරයත් එක්ක. ඉතින් ඔබට යහපත් ආදර සම්බන්ධතාවයක් ගොඩනගෙන බව තමයි මේන් අර්ථවත් වෙන්නේ. ඔබ කුරුළු බිත්තරක් සිහිනෙන් දැක්කොතින් මේකෙන් කියවෙන නම් එච්චර හොඳ සලකුණක් නෙවෙයි. මේකෙන් හැඟවෙන්නේ ඔබට ඔබේ ජීවිතයේ යම්කිසි දෙයක් ලැබෙන්න, සාර්ථකත්වයක් ලැබෙන්න යම්කිසි ප්‍රමාදයක් සිදු වෙනවා කියන එක. ඉතින් ඔබට ඔබගේ සාර්ථකත්වය ළඟා කරගන්නට බොහෝ කාලයක් බලාගෙන සිටීමට සිදුවෙනවා කියන අර්ථය තමයි මේ කුරුළු බිත්තර සිහිනෙන් දැකීම තුළින් අර්ථවත් වෙන්නේ. ඔබ මේගේ කුරුල්ලෙක් සිහිනෙන් දැක්කොතින් මේකෙන් අර්ථවත් වෙන්නේ ඔබට සමාජ සම්බන්ධතාවලින් ප්‍රවේශම් වෙන්න කියලා තමයි. විශේෂයෙන් ඔබ සමීපතම මිතුරන්ගෙන් ඔබ ප්‍රවේශම් වෙන්න. කුරුල්ලන් ඔබ වෙතට පියාසර කරනවා සිහිනෙන් දැක්කොතින් මේකෙන් කියවෙන්නේ ඔබට ඉදිරියේදී මුහුණ දීමට සිදුවන තර්ජනාත්මක සිදුවීම් කිහිපයක් ගැන. ඒ වගේම අපි විවිධ වර්ණවල කුරුල්ලන් සිහිනෙන් දකිනවා. ඔබ නිල් පැහැති කුරුල්ලෙක් සිහිනෙන් දැක්කොත් මේකෙන් අදහස් වෙන්නේ ඔබේ ජීවිතයේ ධනාත්මක වෙනසක් ඉදිරියේදී සිදුවෙනවා කියලා. ඒ වගේම ඔබ කහ පැහැති කුරුල්ලෙක් සිහිනෙන් දැක්කොතින් මේකෙන් අදහස් වෙන්නේ ඔබ සහ ඔබේ මිතුරන් අතර පවතින සම්බන්ධතාවය ඉතා හොඳ විශ්වාසදායී එකක් කියලා. ඒ වගේම ඔබ කොළ පැහැති කුරුල්ලෙක් දැක්කොතින් මේකෙන් අදහස් වෙන්නේ විශාල මුදලක් ඔබේ අතට ලැබෙනවායි කියන අර්ථය. ඒ වගේම සුදු කුරුල්ලෙක් දැක්කොත් ඔබට ඉදිරි ජීවිතයේ සාමකාමීව විඳීමට හැකි බව තමයි අදහස් වෙන්නේ. ඒ වගේම කළු කුරුල්ලෙක් ඔබ දැක්කොතින් මූල්‍යමය වටිනාකමක් සහිත දෙයක් ඔබෙන් ගිලිහෙනවාය කියන අර්ථය තමයි මේ කළු කුරුල්ලෙක් දැකීම තුළින් කියවෙන්නේ. ඒ වගේම ඔබ රතු පාට කුරුල්ලෙක් සිහිනෙන් දැක්කොතින් සැබෑ ප්‍රේමයක් ඔබ ළඟ තිබෙනවාය කියන අදහස තමයි මේ රතු කුරුල්ලෙන් දැකීම තුළින් අදහස් වෙන්නේ. ඉතින් අරෝනේ අපි අද කතා කරේ කුරුල්ලන් සිහිනෙන් දැකීම සම්බන්ධයෙන්. ඉතින් ඉදිරියටත් ඔබට මෙවැනි සිහිනවල අර්ථයන් සොයාගෙන යන්නට අවශ්‍ය නම් අපේ සිහින YouTube channel එක දැම්ම subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙන්න කියලා අපි ආදරයෙන් ආරාධනා කරනවා.